Hi friends, welcome to my YouTube channel. අද අපි බලන්න යන TestNG related මාතෘකාව තමයි TestNG dependent methods. ඔයගලන්ට පේනවා මම මෙතන description එකක් දාලා තිනවා. ඒක වෙලාව වරන් කට්ටිය නිදහසේ ඒක කියවලා බලන්න. මම proper meaning එකක් උදාහරණත් එක ඔයගලන්ට දීලා මේක ඕගොල්ලන්ගොල්ලට හරියට insert කරන්නම්. කවුරුත් ඒක නෝ වෙරි කරගන්න එපා. ඒත් වෙලාවක් කරන් මේ description එක කියවලා බලන්න මම සරල හැඳින්වීමක් මෙතන දාලා තියෙන්නේ. හරි. අපි දැන් දන්නවා at test annotation එක දාලා test methods create කරන විදි ඊට පස්සේ ඒක prioritize කරන එක test එකක් disable කරන එක ඒවට දැන් අපි කලින් videos වල බලලා තියෙන්නේ ඒ හින්දා කවුරු හරි මේ වීඩියෝ එකට පළමුව ඇවිල්ලා බලනවා නම් අනිවාර්යෙන් මේ playlist එකේ දෙවෙනි වීඩියෝ එක බලන්න මේක බලන්න මොකද මම මේ වීඩියෝ එකයි දෙවෙනි වීඩියෝ එක අතර සම්බන්ධයකුත් ඇති කරනවා ඒ වගේම වෙනස්කමකුත් පෙන්නනවා ඒ හින්දා දෙවෙනි වීඩියෝ එක බලලා මේක බලන එක ඔයගලන්ට වඩාත් ප්‍රයෝජනවත් වෙයි. ඩිපෙන්ඩන්ට් කියන්නේ මොකද්ද? දැන් අපි උදාහරණයක් කියනවා මේ මිනිහා තව මිනිහෙක් කෙරෙහි ඩිපෙන්ඩන්ට් වෙලා තමයි ආ වැඩ කරන්නේ. එයා නැත්තම් මෙයාට කිසිම වැඩක් කරගන්න බෑ කියලා කියනවා. අර සාමාන්‍යයෙන් අපි යූස් කරනවනේ මේ වර්ඩ් එක. එතකොට ඒ මීනින් එක තමයි මේ at test එකේ තියෙන්නේ. ඩිපෙන්ඩන්ට් වැඩ කරන්නේ at test annotation එකත් එක්ක අපි පාස් කරන parameters කීපයකින් තමයි මේ dependent methods වැඩ කරන්නේ. අපි දැන් උදාහරණ කීපයකින් මේක අපි සරලව තේරුම් ගමු ඊට පස්සේ ඒක ප්‍රැක්ටිකලි ඉම්ප්ලිමන්ට් කරලා බලමු. ඒ සඳහා මම උදාහරණයක් ලෑස්ති කරගත්තා friends. අපි කලින් වීඩියෝ එකේ බලපු උදාහරණයක්ම මෙතන තියෙනවා. දැන් අපි උදාහරණයට ගමු ඇප්ලිකේෂන් එකක් තියෙනවා login create edit delete logout. මේ වැඩ ටික තමයි අපේ ටෙස්ට් වලින් කවර් වෙන්න ඕනි. ඒ කියන්නේ at test methods කීපයක් තියෙනවා. එතකොට මේ ස්ටෙප්ස් ටික මට කවර් කරගන්න ඕනේ at test annotation එක දාලා test methods වලින්. එතකොට බලන්න මුලින් login වෙනවා create කරනවා edit කරනවා delete logout දැන් වැඩේ තියෙන්නේ කෙලින්ම මේ test methods කීපෙම තියෙනවා කියලා හිතන්නකෝ දැන් අපි මේක execute කරනවා edit එක විතරක් ඒත් ඔයගොල්ලෝ දන්නවා මේ login එක වැඩ කරේ නැති වුණොතින් application එකට කවුරුත් login නැත්නම් edit එක වැඩ කරන්න විදියක් නැහැනේ ඒක කවුරුත් දන්නවා එතකොට ඒවා තමයි dependent කියන්නේ දැන් edit test එක අනිවාර්යෙන් වැඩ කරන්න නම් කවුරු ඒ ඇප්ලිකේෂන් එක log වෙන ෆන්ක්ෂනැලිටි එක වැඩ කරන්න ඕනේ. මේවා main functionality ඇප්ලිකේෂන් එකේ. එතකොට මේවා මත තමයි depend වෙලා තියෙන අනිත් test ටික. ඒක සරලව තේරුම් ගන්න. ඒකට login create එකක් කරන්න නැතුව edit කරන්න බෑ. එතකොට මේ edit කියන functionality එක dependent වෙනවා login වෙන්න ඕනේ, create වෙන්න ඕනේ, create කරන්න ඕනේ. එතකොට ඒ test කෙරෙහි dependent වෙනවා. ඒක තමයි මම ගත්ත පළවෙනි උදාහරණේ අපි ඉම්ප්ලිමන්ට් කරනකොට තව උදාහරණයක් ගමු. එතකොට උදාහරණ කීපයක් ඕගොල්ලෝ ගොල්ලොට යනකොට උගලට ඉබේම ඒක මතක් වෙන සම්භාවිතාව වැඩි. handle dependencies යටතේ මම ඕගොල්ලන්ට අද කියලා දෙනවා parameter දෙකක් at test annotation එකත් එක්ක use කරන්න පුළුවන්. එකක් depends on methods අනිත් එක always run. මේ දෙකේ වෙනස මොකද්ද මේ වෙන්නේ? ඒවා අපි ඉම්ප්ලිමන්ට් කරනකොට ඩිස්කස් කරගමු. අපි එහෙනම් වැඩි කාලේ නාස්ති නොකර implementation එකට යමු. ඒ සඳහා friends මම create කරගත්තා class එකක් public class dependent test කියලා. ඔයගොල්ලොත් මම එකම මේ ටික වැඩ ටික කරගෙන යන්න මුලින් class එකක් create කරගන්න dependent method. ඒක ඇතුළට ඔයගොල්ලන්ට methods කීපයක් දාගන්න තියෙන්නේ. මම මේ methods ටික already මං ගාව තියාගත්තා. මොකද නැත්තම් ඒකට වැඩි කාලයක් යනවා මේ methods ටික මෙතන දාන්න. හරි. ඔයගලන්ට පේනවා ඉතින් මෙතන add test කියන එක hover කරාම පේනවා ඒක import කරන්න ඕනේ අපි import class. ඒක JUnit වලින්ද TestNG වලින්ද කියලා අහනවා. අපි දැන් use කරන්නේ add test annotation එක TestNG කවුරුත් දන්නවා. එහෙනම් මම ඒක දා ගන්නවා. එතකොට දැන් මේ methods ඔක්කොම වැඩ කරනවා කිසිම issue එකක් නැතුව. හරි මම දැන් මම ගන්න දෙවෙනි උදාහරණය. මම කියවනේ උදාහරණ කීපයක් ඔස්සේ තමයි මම මේක ඔයගොල්ලන්ට දාන්නේ. එතකොට දැන් මෙතන at test annotation එක දාපු test methods තුනක් තියෙනවා. ඔයගොල්ලෝ ලස්සනට test method තුනක් තියෙනවා. ඒකේ පළවෙනි test එකේ කියන්නේ මම මේකට උදාහරණයක් විදිහට ගත්තේ student කෙනෙක්. හරිද? කාටත් ලේසි කට්ටියට තේරුම් ගන්න පුළුවන්. student කෙනෙක් real scenario එකක් මම අරන් තියෙන්නේ. ඒ student මුලින් O level ලියනවා. ඊට පස්සේ A level ලියනවා. ඊට පස්සේ තමයි campus යන්න ඕනේ. එයාට එකපාරට campus පයින්න බෑ. A level වලට පයින්නත් බෑ. O level ඉවර කරලා ඉන්න ඕනේ A level යන්න. A level O level දෙකම ඉවර කරලා ඉන්න ඕනේ campus යන්න. ඒ වගේ කියලා හිතන්න. හරි ඒ වගේ test method තුනක් තමයි මෙතන දාගෙන තියෙන්නේ. එතකොට දැන් අපි මේක execute කරලා බලමු මොන order එකකටද execute වෙන්නේ කියලා. මේක මම කලින් වීඩියෝ එකෙත් පෙන්නුවා execution order එක වෙනස් වෙනවා. මොකද alphabetic order
අනුපිළිවෙලට තමයි අපි priority දැම්මේ නැති වුණොත් execute වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේක දැන් පේනවා ඇති. බලන්න මම මුලින් O level මට print වෙන්න ඕනේ, A level print වෙන්න ඕනේ, campus print වෙන්න ඕනේ. ඒ උනට මෙතන අපිට වෙනස් විදිහ output එකක් තමයි ලැබුණේ. ඒකට හේතුව මම priority tag දාපු නැති එක. හරි. මම ඒකයි කිව්වේ දෙවෙනි වීඩියෝ එක බලලා මේක බලන්න හොඳ understand එකක් ගන්න පුළුවන් කියන එක. හරි මේක මම දැන් මට ඕනේ මුලින් O level වෙන්න, ඊට පස්සේ A level වෙන්න, ඊට පස්සේ campus වෙන්න ඕනේ. එතකොට මම ටක් ගාලා මොකද්ද කරගන්න ඕනේ? මම දෙවෙනි වීඩියෝ එකේ කතා කරා playlist එකේ මම මෙතනට priority tag එක දාගන්නවා. ඒක default value එක 0 තියාගන්නවා. හරි. මම මේකම use කරන මේකට මේක ඊට පස්සේ වෙන්න ඕනේ. මේක ඊට පස්සේ දෙවෙනියට වෙන්න ඕනේ. එන 1 2 කියලා මම මෙතනට දාගන්නවා. දැන් අපි run එකක් දාලා බලමු අපිට ලැබෙන output එක. අපේ execution එකට පොඩි වෙලාවක් ගන්නවා friends. මේක build වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට output එක ලැබෙන්නේ. දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි expect කරන output එක මෙතන ලැබිලා තියෙනවා. මුලින් O level, ඊට පස්සේ A level, ඊට පස්සේ campus. හරි. දැන් එතකොට මොකටද dependent methods කියන එක use කරන්න කියලා ඔයගොල්ලන්ට හොඳ ප්‍රශ්නයක් මතුවෙන්න ඕනේ මේ වෙලාවේ. මොකද priority tag එක තියලා වැඩේ කරගන්න පුළුවන් නම් එයි මෙයා මේ depends on methods මේ වගේ මේවා explain කරන්න කියලා ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඒක හිතෙන්න ඕනේ. හරි. දැන් තමයි මාතෘකාව. අපේ මාතෘකාවට එන්නේ. දැන් මට friends දැන් මේක ඔයගොල්ලන්ට පේනවා මේක by default මේක enable true එකේ තමයි තියෙන්නේ. මේ ටෙස්ට් එක වැඩ කරනවානේ. මම මේක enable false කරනවා. මේකත් අපි දෙවෙනි වීඩියෝ එකේ කතා කරපු එකක් enable false කරනවා. මම දැන් මේක run කරලා පෙන්නන්නම්. මම ඇයි depends on methods use කරන්න කියන එක ඇයි අපිට මේ මාතෘකාව වැදගත් වෙන්නේ කියන එක මේ ටෙස්ට් එක run වෙලා output එක ලැබෙනකොට ඔයගොල්ලන්ට නිගමනයකට එන්න පුළුවන්. දැක්ක නේද? දැන් O level මෙයා ස්ටුඩන්ට් කරන්නේ නැතුවම ඔයගොල්ලන්ට පේන මේ A level campus මේ දෙකම වෙලා ඉවරයි. වැරදි නේද? දැන් මෙතන තමයි issue එක ඉන්නේ. අපිට depends on methods ඒකේ උදව්ව ගන්න වෙන්නේ මේ වෙලාවේ. හොඳට තේරුම් ගන්න priority 0 enable false දාලා අපි මේ test method එක අපි run වෙන්නේ නැතුව disable කරලා දැම්මා. ඒ වුණාට A level campus කියන එක run වුණා. අපිට මේ වැඩේ හරියන්නේ නැහැ. අන්න එතනදී අපේ මාතෘකාව උපයෝග කරගෙන අද අපි කතා කරන මාතෘකාව dependence method කියන එක අපිට මෙතනට දාගන්න වෙනවා. අන්න එතකොට තමයි priority tag එකේ අපිට real time requirement එකක් තමයි අපි implement කරන්න යන්නේ automation වල. අන්න එතනදී TestNG ලොකුවට අපිට ලොකු හයියක් වෙනවා. ඒ වගේම උදව්වක් වෙනවා. ඒක මම මගේ පළවෙනි වීඩියෝ එකේ introduction දෙනකොට මම කියලා දෙන්නේ. real time requirement වලට solution දෙන්න තමයි TestNG annotation එකේ ඒ framework එක අපි use කරන්නේ. අන්න එතෙන්දී ඒ real time requirement solution එකට හොඳ proper solution එකක් දෙන්න අපි depends on methods කියන එක use කරනවා. depends on methods වලට වෙනවා depends on method කියලා තියෙනවා. මම ඒකට pass කරන value එක මේ method එකේ නම copy v දැක්ක නේද? දැන් depends මේ method එක A level කියන එක depend වෙනවා O level කියන එක මත. ඊට පස්සේ campus කියන එක depend වෙනවා මම ඒකට දාන්නම් depends on methods මකට curly bracket දානවා friends. මට මොකද මේ methods දෙකක් මත මෙයා depend වෙනවා කියලා පෙන්නන්න මට මේ curly bracket කියන මෙන්න මේ tag දෙක use කරලා තමයි මට methods ටික define කරගන්න වෙන්නේ. එකක් නම් කමන්නේ මේ විදියට equal අපිට double quotation ඇතුලේ O level කියන එක දෙන්න පුළුවන් methods නම. අපිට methods දෙකක් තුනක් හතරක් insert කරන්න ඕනේ නම් අපිට මේ curly bracket ASCII තමයි ඇතුලේ තමයි අපිට insert කරගන්න වෙන්නේ. එතකොට මම මෙතනට define කරන methods දෙක මොකද්ද? O level A level දෙකම. ඒක copy කරා මෙතනට දැම්මා. ඊට පස්සේ comma එකක් දාලා දෙවෙනි method එකත් copy කරලා මෙතනට දාගන්නයි තියෙන්නේ. හරි. දැන් මම මේක enable false එක අයින් කරනවා. හරිද? false එක අයින් කරලා priority 0 කොහොමත් ඒක default value එක මම ඒක අයින් කරලා තියෙනවා. ඒක අපිට නොපෙනුනට priority 0 තමයි මෙතන තියෙන්නේ. කියලා හිතාගන්න මේ මෙතන දැන් මම priority 0 දැම්මත් එකයි මම දැන් මෙතන නොදැම්මත් එකයි. මොකද ඒක depend වෙන්නේ මේ methods දෙක depend වෙනවා මේක මත. හරිද? එතකොට මේක අනිවාර්යෙන් run වෙන්න ඕනේ. මම ආයෙ execute කරන්නම්. දැන් අපේ පිළිවෙල ආයි ලස්සනට බලා ගන්න පුළුවන්. අර priority 0 1 2 දැම්ම වගේම ඒ පිළිවෙලම අපිට දැක බලා ගන්න පුළුවන්. දැන් මේ execution එකකින් පස්සේ මුලින් O level වෙනවා.
හරි. අපි error එකක් කියලා තියෙනවා අපි ඒක කියවමු. මම මොකක් හරි වැරද්දක් කරලා තිබ්බනම් ඒක අපි කියවලා understand කරගමු. TestNG depend on campus depends on non-existing methods O level A level. O level A level. හරි. ඔයගලන්ට පේනවා මම මොකද්ද මෙතන වැරද්දක් කරේ කියලා මම දැන් කියන්නම්. මොකද මාත් එක්ක මම මේ රියල් ටයිම් කරන්නේ කොහෙවත් මේ අප්ඩේට් කරගෙන එහෙම නෙමෙයි. ඕගොල්ලොත් එක්කම මම මේ වැඩ ටික කරන්නේ. ඒකෝට මගේ එරර් එකක් ආවම ඕගොල්ලන්ට තේරෙනවා මම මේ එරර්ස් කියවලා කොහොමද මේකට සොලියුෂන් එක දෙන්නේ කියන එක. ඒක තමයි ලොකුවටම අපිට වටින්නේ මට වටින්නේ ඒ වගේම ඕගොල්ලන්ට වටින්නේ. මම මෙතන වැරද්දක් කරලා තියෙනවා. ඒක තමයි දැන් මෙතනට මම ඩබල් කොටේෂන් දාන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස්. එහෙම කමා සෙපරේට් කරත් මම ඩබල් කොටේෂන් ඇතුලේ තමයි මෙතඩ් එක ඩිෆයින් කරන්න ඕනේ. එකක් නම් මේ විදියට දෙකක් නම් මේ කර්ලි බ්‍රැකට් එක දැම්මා. ඩබල් කොටේෂන් එකක් ඇතුලේ තමයි මෙතඩ් එක ඩිෆයින් වෙන්න ඕනේ. දැන් අපි රන් කරලා බලමු. මේව හොඳ අත්දැකීම් ෆ්‍රෙන්ඩ්ස්. ඕගොල්ලන්ටත් මාත් එක්ක මේ errors handling කොහොමද කරගන්නේ? මෙයා රන් ටයිම් එක්සෙප්ෂන් කියවන්නේ කොහොමද? කම්පයිල් ටයිම් error આવත් කොහොමද හැන්ඩල් කරන්නේ? ඒ ඔක්කොම හොඳ අන්ඩර්ස්ටෑන්ඩ් එකක් ගන්න පුළුවන් මාත් එක්ක කරනකොට. දැන් බලන්න O level A level campus පිළිවෙල තියනව නේද? දැන් අපි බලමු. දැන් depends on method එක ගන්නට වැඩ තේරුම් ගත්ත කියලා මම හිතනවා. දැන් මෙතනට enabled false දෙමු. enabled spelling වැරදි. O level sorry method එක ඇතුළේ parameter එක නෙමෙයි අපි test එකත් එක්ක තමයි මේ argument pass කරන්න ඕනේ. enabled false. දැන් මොකද්ද වෙන්නේ? දැන් කල්පිත ගොඩනගා ගන්න පුළුවන් ඕගොල්ලන්ට දැන් මොකද්ද මෙතන වෙන්නේ කියලා. O level කියන එක මම දැන් enable false කරලා තියෙන්නේ. ඒ වුණාට මේ methods දෙක depend වෙනවා මේක මත. අපි මේක run කරලා output එක බලමු. enable false. එතකොට මේ test එක වෙන්නේ නැහැ. එතකොට මේ දෙක වෙන්නත් බෑ නේද? අපි execution එක තාම යනවා. අපි බලමු result එක. මොකද මේ methods දෙක අනිවාර්යෙන් depend වෙනවා මේකත් එක්ක අපි මේතනදිම fail කරනවා. මේ වගේ errors ආවහම හොඳට කියවලා understand කරගෙන ඒකට හොඳ idea එකක් ඔයගලන්ට ගන්න පුළුවන්. depending on penalty depending campus is depending on methods public void O level which is not annotation with attest of included. ඉතින් මෙතනින් කියන්නේ මෙතන මම මේකේ ෆෝල්ස් කරපු හින්දා මේ එකක්වත් වැඩ කරන්න බෑ. ඒක තමයි මෙතන වෙන්නේ. දැන් උදාහරණයකට ගන්න ෆ්‍රෙන්ඩ්ස් මේක රියල් සිනාරියෝ කොහොමද උමනාවෙන් වුන්නේ කියලා කිව්වොත් මම මගේ උදාහරණයක්ම එක පෙන්නන්නම්. මේක ඇත්තටම attest annotation අපිට මල්ටිපල් ගාණක් එක ක්ලාස් එකක් ඇතුලේ දාගන්න වෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. අපිට කලින් වීඩියෝ එකේ කතා කරා වගේ දෙවෙනි every Java classes will cover more than one test case. ඒ කියන්නේ දෙවෙනි වේ එකේ software company එක වේ දෙකක් තියෙනවා කොහොමද automation framework එක handle කරගන්න test methods ලියන්නේ කියන එක. එතකොට මේක පළවෙනි දෙවෙනි වීඩියෝ එකේ මම හිතනවා මම කතා කරා මේක බලන්න එතෙන්දී එක class එකක ඇතුලේ attest annotation multiple ගාණක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ එක scenario base කරගෙන test කීපයක් test case කීපයක් අපි insert කරන එක scenario එකක් ඇතුළත. ඒ කියන්නේ එක class එකක් ඇතුළත. හරි. ඒ වගේ වැඩක් තමයි මෙතන වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ හිතන්න අපිට test case 50ක් තියෙනවා. එක scenario එකක් ඇතුළේ handle කරගන්න ඕනේ. එතකොට ප්‍රධාන functionality එකක් වැඩ කරේ නැත්නම් අපි දැන් depends on methods දැම්මේ නැති වුණොතින් එයා කරන්නේ main functionality කියන login function වැඩ කරේ නැති වුණත් edit delete ඊට පස්සේ logout functionality එක නිකන් වැඩ කරනවා execution වෙනවා. ඒව නිකන් කාලේ අපරාධයක් නේද friends? හිතලා බලන්න. අන්න ඒක handle වෙනව නේද මේ depends on methods දැම්මම. පළවෙනි එක fail නම් ඒ වගේ මේක enable false නම් ඒක dependent කරලා තියෙන අනිත් methods වැඩ කරන්නේ නැහැ. ඒක ලොකු උදව්වක් නේද මේ කාලේ අපදිනවා අපිට මේ වැඩ ටික කරගන්න. ඒක තමයි ප්‍රධානතම වාසිය depends on method choose කරන. එතකොට වාසිය ටිකත් ඕගොල්ලන්ට මගේ කටින් කියවුණා. ඒ වගේම හොඳ understand එකක් ඕගොල්ලන්ට අරගත්තා depends on methods එකේ කොහොමද real time requirement solution දෙන්නේ කියලා. හරි. දැන් මෙතනට enable false දෙන්නෙත් නෑ මම. දැන් මම කරනවා ඔයගලන්ට මේක මම කතා කරන්නම් තව වීඩියෝ එකකින් මේ playlist එකේම assertions තියෙනවා. මම මෙතනට assert .fail කියලා දෙනවා. ඒ කියන්නේ මට test method එක fail කරන්න මම හිතලා මතලම මම මේක fail කරනවා. මට මේක පෙන්වන්න ඕන හින්දා මම මේක කරන්නේ assert මේව මොනවද මේ කොහොමද වැඩ කරන්නේ මම ඒක තව වීඩියෝ එකකින් කතා කරන්නම්. දැන් අපි මේක ආයි run කරලා බලමු. දැන් මේකෙන් වෙන්නේ පළවෙනි method එකම fail කරනවා. මේක enables false නෙමෙයි. දැන් method එක fail වෙනවා. එතකොට කොහොමද මේක handle වෙන්නේ කියන එකත් අපි දැන් බලමු.
ඔයගලන්ට පේනව නේද? කලින් enable false තියෙනකොට වෙන විදිහේ result එකක් ආවේ. මේ වෙතෙන්දී ඔයගලන්ට පේනවා ඇති මේක පළවෙනි එක fail වෙලා කියලා පෙන්නනවා. ඒ වුණාට මේ දෙක execute උනේ නැහැ. මේ දෙක execute උනේ නැහැ. හේතුව පළවෙනි එක fail වෙලා තියෙනවා. මේ දෙක dependent වෙලා තියෙනවා මේකත් එක්ක. දැන් මම කතා කරන්න යනවා මගේ දෙවෙනි annotation එක අය ඔයගලන්ට පෙන්නන්නම්. දෙවෙනි annotation එක attest annotation එකත් අපි අපි දැනගන්න ඕනේ තව parameter එකක් තමයි always run. හරි always run කියලා කියන්නේ මොකද්ද? හරි always run attribute එක තමයි අපි දැන් දැනගන්න යන්නේ. depends on method always run. හරි always run එහෙමනම් අපි දැනගමු මෙතනට අපි දැන් always run එකේ meaning එක මම කියන්නම්. always run එකෙන් වෙන්නේ අපිට දැන් පළවෙනි method එක මේක දැන් dependent කරලා තියෙනවා O level කියන method එක මත O level A level කියන මේ method දෙකම මත campus කියන එක රඳා පවතිනවා. දැන් මට ඕනේ මේ වගේ requirement එකක් එනවා. මේ test දෙක fail වුණත් හරිද? මේ දෙක fail වුණොත් enable false තිබුණත් මට මේ test එක අනිවාර්යෙන් run වෙන්න ඕනි කියන වගේ functionality එකක් මට එනවා. ඒ කියන්නේ මේ වගේ requirement එක මට handle කරගන්න වෙනවා. එන්නේ එතෙන්දී අපිට උමනා වෙන parameter එක තමයි always run. always run default value එක false තියෙන්නේ මම ඒක true දෙනවා. හරිද? always run true. එතකොට වෙන්නේ මේක fail වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ campus කියන method එක dependent වෙලා තිබුණත් O level A level මත මම දැන් මෙතන always run true දාපු හින්දා අනිවාර්යයෙන්ම මට කියන්න පුළුවන් මේ campus method එක run වෙන්න ඕනි කියලා. අපි ඒකත් execute කරලා බලමු. එතකොට මෙතන result එක මේක execution වෙන්න කලින් ඔයගොල්ලෝ පොඩි කල්පිතයක් ගොඩනගා ගන්න. ඊට පස්සේ නිගමනයක් ලැබෙන්න අර පොඩි theory එකක් තියෙන කල්පිත ගොඩනගා ගන්න. ඊට පස්සේ නිගමනය ලැබෙන්නේ. ඊට පස්සේ sure කරගන්න make sure කරගන්න result එක බලලා. එතකොට තමයි හොඳ update එකක් ඔයගොල්ලෝ වලට යන්නේ. දැන් ඔයගොල්ලෝ පේනවා මෙතන result එක O level කියන එක fail වෙලා තියෙනවා. A level කියන එක execute උනේ නැහැ. මොකද always run මේක by default value එක false තියෙන්නේ. ඒ වගේම A level කියන method එක dependent වෙලා තියෙන O level මත. ඒ හින්දා මේක වැඩ කරේ නැහැ. ඒ වුණාට campus කියන method එක pass වුණා අපිට කිසිම issue එකක් නැතුව. ඒක dependent method use කරලා තිබුණත් ඒක pass වුණා. හේතුව always run අපි true දැම්ම. always run true දැම්මොත් එයාට වැඩක් නැහැ. අනිත් methods මොන වුණත් අනිවාර්යෙන් එයා run වෙනවාමයි. හරි. අද වීඩියෝ එකේ මම බලාපොරොත්තු වෙන්නේ dependent method එක හරියට ඔයගොල්ලන්ගේ ඔළුවට දාන්න. එතකොට මම ඒක අද මම කරා කියලා විශ්වාස කරනවා. මොන හරි doubt එකක් තිබුණොත් අනිවාර්යෙන් මට comment කරන්න මම උත්තර දෙන්නම්. මගේ මේ tutorials මම කරන ටික මම GitHub playlist එකට මම upload කරන්න. මගේ GitHub link එක මම description section එකේ මම insert කරලා තියෙන්නේ. ඒව බලලා ඔයගොල්ලෝ update එකක් ගන්න පුළුවන්. ඒ වුණාට code copy කරලා දාන්න එපා. ඔයගොල්ලෝ තනියෙන් වැඩක් කරොත් විතරයි ඔයගොල්ලන්ට මතක හිටින්නේ. තනියෙන් practice කරන්න. ඒ වගේම හොඳට ඉගෙන ගන්න. Learn well, teach others friends. Cheers.